අයිබෝන් මගේ යාළු සීල දෙනාටම බොහෝ දෙනෙක් ප්‍රශ්න කරලා තිබ්බා SMPS එහෙම නැත්නම් ස්විච් මුඩ් පවර් සප්ලයි එකෙන් බැටරියක් charge කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඒකට උත්තරයක් විදිහට තමයි අද මම වීඩියෝ එක අරන් ඉන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. සාමාන්‍යයෙන් වෝල්ට් 12 24 36 ඔය වගේ විවිධ වෝල්ටේජස් වලින් තියෙනවා. ඉතින් මේ SMPS එක වෝල්ට් 12 ඇම්පියර් 5 SMPS එකක්. වෝල්ට් 12 බැටරියක් වෝල්ට් 12ක පවර් සප්ලයි එකකින් charge කරන්න බෑ. නමුත් ඒකට ඊට වඩා වැඩි වෝල්ටේජ් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ SMPS එකේ ඒකට පොඩි ඔප්ෂන් එකක් දීලා තිනවා. ඔයගොල්ලන්ට වෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්නේ නැති කියලා. මෙතන ප්‍රීසෙට් එකක් තියෙනවා. ඉතින් මේකේ වෝල්ටේජ් එක පොඩි වෙනසක් කරන්න පුළුවන්. අපි බලමු ඒ වෝල්ටේජ් එක කරලා මේ බැටරිය charge කරන්න පුළුවන් තරමට වෝල්ටේජ් එකක් ගන්න පුළුවන්ද කියලා. මෙන්න මේ වගේ බැටරියක් ගත්තොත් මේකත් වෝල්ට් 12 බැටරියක්. ඉතින් මේකේ සඳහන් වෙන සාමාන්‍යයෙන් සයිකල් යූස් විදිහට පාවිච්චි කරන වෝල්ටේජ් එක වෝල්ට් 14.5 14.9 අතර වෝල්ටේජ් එකක් තියෙන්න ඕන. ස්ටෑන්ඩ් බයි යූස් දෙක ස්ටෑන්ඩ් බයි යූස් විදිහට පාවිච්චි කරනවා නම් වෝල්ට් 13.6 13.8 අතර වෝල්ටේජ් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට තමයි සෑම lead acid බැටරි එකටම අවශ්‍ය වෝල්ටේජ් එක වෙන්නේ. මේ වෝල්ටේජ් ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි ඉස්සරෝම් මේකේ පවර් සප්ලයි එකේ වයර් ටික සම්බන්ධ කරගෙන ඉමු. මේක ගත්තාම ඔයගොල්ලන්ට මම හිතනවා මෙතන පේන නියුට්‍රල් ලයිව් කියලා තියෙනවා. එතින්ද තමයි අපට AC පැත්ත දෙන්න තියෙන්නේ. එතකොට මෙතන V ඍණ V ධන කියලා සඳහන් වෙනවා කියන්නේ මෙන්න මේ දෙක. මේක ධනාග්‍රේ මේක ඍණාග්‍රේ. ඒ විදිහට තමයි සම්බන්ධ කරන්න තියෙන්නේ. අපි එහෙනම් වයර් ටික සම්බන්ධ කරගෙන ඉමු. දැන් අපි මල්ටිමීටරේ තියලා බලමු මේකේ වෝල්ටේජ් එක කීයක් එනවද කියලා. මේක මං DC වෝල්ටේජ් පැත්තට දානවා. අපි බලමු මේකේ වෝල්ටේජ් කොහොමද පෙන්වන්නේ කියලා. මේකේ වෝල්ටේජ් එක 11.84ක් විදිහට පෙන්වනවා. අපි බලමු ප්‍රීසෙට් එක කරකවල එක පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්ද කියලා. මේ විදිහට දානවා. අපි එහෙනම් වෝල්ටේජ් එක ටිකක් වැඩි කරගෙන බලමු. මේක මම වෝල්ටේජ් එක උපරිමයටම ගත්තා. වෝල්ටේජ් එක 13.5 කොහොමද හෙල්ලෙන්නේ? වෝල්ටේජ් එක 13.45ක් විදියට පෙන්වනවානේ. වෝල්ටේජ් එක 13.5ක් එනවා. ඒ කියන්නේ ඉන්න මේ වෝල්ටේජ් එකට වඩා පොඩ්ඩක් අඩුයි. ඒත් ඒක එච්චරම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක නම් කියන්නේ 13.6ක් කියලා. නමුත් අපිට 13.4ක් වගේ එනවා. ඒක එච්චරම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වෝල්ට් එක ජල් දාලා ඔයගොල්ලන්ට බැටරිය charge කරන්න පුළුවන්. අපි පොඩ්ඩක් පරීක්ෂා කරලා බලමු ඒක charge වෙනවද කියලා. මේක වෝල්ට් 11.46ක් තියෙනවා. අපි මේකේ පොඩ්ඩක් බැටරිය බස්සගෙන ඉමු. බැටරිය පොඩ්ඩක් බස්සගෙන ඉමු. මම මේකට මේ වගේ හැලෝජන් ලයිට් එකක් පාවිච්චි කරනවා. පොඩ්ඩක් බස්සන් ඉන්න. ටිකක් වෙලා මන් තියන්න මේක බැටරිය බහින්න. අපි බැටරිය බස්සගෙන වීඩියෝ එකට එමු. මේ වගේ වෝල්ට් මීටරයක් පොඩ්ඩක් දාගන්නවා. එතකොට අපිට මොනිටර් කරගන්න ලේසි නිසා. ඒ වගේම යාළුවනේ දෙයක් කියනවනේ දැන් ඔයගොල්ලන්ට මේ පවර් සප්ලයි ගැනීමට අවශ්‍ය නම් ඒ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. මේ මීටරේ හරිම සරලයි. කළු පාට එක ඍණ ඊට පස්සේ මේ කහ පාට එකයි රතු පාට එකයි එකට තියලා අපිට සම්බන්ධ කරන්න තියෙන්නේ ධනාග්‍රේට. බැටරි ක්ලිප් එකත් එක්කටම මේක සම්බන්ධ කරගන්න මේ විදිහට. එතකොට අපිට මල්ටිමීටරය අවශ්‍ය වෙන්නේ නැහැ. ලේසියෙන්ම වෝල්ටේජ් එක මොනිටර් කරගන්න පුළුවන්. ඒකේ බැටරි charge එක පැත්තට එන්නේ මේ මෙන්න මේ වයර් දෙක. මෙන්න මේ වයර් දෙක තමයි එන්නේ. හරි අපි එහෙනම් බලමු දැන් බැටරිය කොහොමද charge කරන්නේ කියලා. දැන් මම මේ බැටරිය බස්සගෙන තින්නේ. බලමු අපි මල්ටිමීටරේ තියලා මේකේ වෝල්ටේජ් එක කොහොමද කියලා. මේකේ වෝල්ට් 10ක් තියෙනවා. අපි එහෙනම් මේක charge කරලා බලමු. මෙහෙම මේක SMPS එක අපිට කෙලිම පාවිච්චි කරන්න පුළුවන්. මොකුත් ප්‍රශ්නයක් නැහැ. මොකද මේ SMPS වල voltage protection එහෙම තියෙනවා. මේ දෙක lock වෙන්නේ නැහැ. අන්න මම එහෙනම් මේක charge එකට දැම්මා. දැන් බැලුවොත් මේකේ voltage එක මේ ටික ටික up වීගෙන යන voltage එක මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේක charge වීගෙන එනවා. අපි මේක විනාඩි 10ක් 15ක් charge කරලා බලමු කොහොමද කියලා. අපි බලමු දැන් මේකේ ප්‍රොබ් එක අයින් කරලා කොහොමද voltage එක කියලා.
ඔයගොල්ලන්ට පේනවනේ දැන් 12.63ක් වෙලා තියෙනවා කියන වෝල්ටේජ් එක අප්පීගෙන එනවා. මම මේක වැඩි වෙලාවක් charge කරන්නේ නැහැ. ඒ හින්දා තමයි වෝල්ටේජ් එක drop බැහැගෙන යන්නේ. නමුත් මේක පැය 3ක් 4ක් හොඳට charge කරලා තිබ්බොත් හොඳටම charge වෙනවා. මම අර වීඩියෝ එක කරන්න ඉඳන් තමයි ඔයගොල්ලන්ට මේ පොඩ්ඩක් මේ විදිහට charge කරලා පෙන්නුවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ ඊටාම අඩු මුදලකට SMPS එකක් අරන් බැටරි චාර්ජර් එකක් හදා ගැනීම හැකියාව තියෙනවා. මේකේ වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් හරියන්නේ මෙන්න මේ සයිකල් යූසේජ් එක කියන එක. ඒ කියන්නේ මේක ඔයගොල්ලෝ දවසම ගහලා තිබ්බත් බැටරියට හානියක් වෙන්නේ නැහැ. මොකද ඕවර් චාර්ජ් වෙන්නේ නැති නිසා. ඉතින් ඔයගොල්ලන්ට මේක දවසම ගහලා තියන්න පුළුවන් බැටරියට චාර්ජ් වෙන්නේ නැහැ. මොකද වෝල්ට් එක 13.5ක් එන නිසා. ඒ කියන්නේ අපිට මෙන්න මේ රේන්ජ් එක අතරනේ වෝල්ටේජ් එක තියෙන්නේ. මේ හින්දා ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලන්ට දිගටම ගහලා මේ වගේ බැටරියක් චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ බලන්න මාව subscribe කරන්න, bell icon එක click කරන්න. එහෙනම් ගිහින් තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු.